ආයිබෝවන් මගේ යාළුවෝ සියලු දෙනාටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඉස්සෙල්ලා මිල ටෙක් විදිහින් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මගේ යාළුවෝනේ මම FBS එක පිළිබඳව තමයි මේ කතා කරගෙන යන්නේ. ඉතින් ඔයාලට මේක අද මම ලොකු දෙයක් කියන්නේ මම මේ කියා දෙන්න තමයි යන්නේ. මේකෙ වෙන්නේ මොකද්ද කියලා දන්නවා නම් හරියටම දැනගන්න පුළුවන්. මේක ලෝ ක්වොලිටි දාන්න වීඩියෝ එකේ ලෝ ක්වොලිටි දාලා මේක මොකද මේකේ මුකුත් මම පෙන්නන්නේ නැහැ. අද කතා කරන වීඩියෝ එකක් තියෙන්නේ. පෙන්නන්න මොකුත් නැහැ. ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර ටිකක් තමයි මම මේ දෙන්න යන්නේ. හරිද? ඔයාලගේ ප්‍රශ්න වලට අහපු ප්‍රශ්න වලට උත්තර ටිකක් තමයි මම මේ දෙන්න යන්නේ. ඉතින් මේ ගොඩක් කට්ටිය අහනවා මගෙන් ටෙලිග්‍රෑම් ගෲප් එකෙත් අහනවා. ඒ වගේම මේ තියෙන මගේ ටෙලිග්‍රෑම් ගෲප් එක. හරි? ඔයගලන්ට තාමත් මගේ channel එකට join වෙලා නැත්නම් මගේ channel එකට දැම්ම join වෙන්න. ඒ වගේම මම personally උදව් කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලට මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකකට එන්න කියලා කියනවා ආරාධනා කරනවා. අනිත් දේ තමයි හරි ඇති බයිලා ඇති ඔක්කොම ඇති පැත්තකින් තියෙන FBS එකේ දැන් ඔයා ඩොලර් 140 බෝනස් ගත්ත කෙනෙක්ද මේ වීඩියෝ එක බලන්නේ? ඔයාටත් මේ වීඩියෝ එක වැදගත්. එහෙම නැත්නම් ඔයා FBS එක කරන්න කියලා කෙලව ගත්ත කෙනෙක්ද? හරි. ඔයාටත් මේ වීඩියෝ එක වැදගත්. එහෙම නැත්නම් මේකට අත ගහන්න තාම හිතාගෙන ඉන්න කෙනෙක්ද මේක බලන්නේ? ඔයාටත් මේක වැදගත්. ඒ හින්දා ස්කිප් කරන්න එපා. මම අද කතා කරන වීඩියෝ එකක් තියෙන්නේ කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. මෙතනම තමයි මේකේ ස්ක්‍රීන් එක තියෙන්නේ. ඒ හින්දා අනේ යාළුවනේ මේක ලෝ ක්වොලිටි දාලා අහගෙන ඉන්න. මොකද මම හැමදාම මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ හින්දා. හරි? ඔයගලන්ට මේවා ක්ලියර් කරගෙන ගියොත් ඔයගලන්ට මේ ප්‍රශ්න වලට උත්තර හම්බ වෙනවා. හරි. ඔන්න ඉස්සලාම පළවෙනි ප්‍රශ්නේ. මේ ප්‍රශ්නේ කියන්නේ මේ ඩොලර් 140 අරගෙන කොහොමද අපි ට්‍රේඩ් කරන්නේ? හරි. ඩොලර් 140 හම්බ වෙනවා. ඩොලර් 140 මේ 140 හම්බුනාට පස්සේ ට්‍රේඩ් කරගෙන යන්න ඔයාලට දෙන්නේ දවස් 20යි FBS ලා. මේ ඩොලර් 140 වලට දවස් 40ක් වළංගුයි. හැබැයි දවස් 40 වළංගු වුණාට දවස් 20ක් ඇතුළත ඔයා මේක ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන්න ඕනි. ඒ වගේම නැත්නම් ලොස් වෙන්නත් ඕනි. දැන් මොකද්ද මේ කියන්නේ කියලා. එහෙම නෙමෙයි. ඔයා ප්‍රොෆිට් හරි ලොස් හරි ට්‍රේඩ් 500ක් දාන්න ඕනි. කීයද? ඩොලර් සමානද? ලොට් 0.01 ලොට් වලින් කීයද? ඩොලර් 1 ප්‍රොෆිට් එකක් හරි ඩොලර් 1 ලොස් එකක් හරි ඒ වෙයින් හරිද? ඒ ඩොලර් 1 ප්‍රොෆිට් එකක් හරි ඩොලර් 1 ලොස් එකක් හරි යන්නත් ඕනි. ඒ වගේම ඒක ක්ලෝස් වෙන්න බෑ ඩොලර් එකට. ඒ කියන්නේ 0.99න් 98න් ක්ලෝස් වුණත් මේක ගණන් ගන්නේ නැහැ. හොඳේ. මේ අන්න එහෙම ට්‍රේඩ් 500ක් වැටෙන්න ඕනි. ඩොලර් ඔය කියන්නේ ඔයගේ ස්ටෑන්ඩඩ් ලොට් 5 කම්ප්ලීට් වෙන්න. ඊට පස්සේ ඔන්න දැන් ඔයාගේ ස්ටෑන්ඩඩ් ලොට් 5 කම්ප්ලීට් වෙනවා කියන්නකෝ. ඔන්න දැන් ඔයාගේ ස්ටෑන්ඩඩ් ලොට් 5 කම්ප්ලීට් වුණා. දවස් 20 යන්න කලින් ස්ටෑන්ඩඩ් ලොට් 5 කම්ප්ලීට් වුණා. හරි. ඔන්න දෙවෙනි ප්‍රශ්නේ. ස්ටෑන්ඩඩ් ලොට් 5 කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ දවස් 20 යනකම් හරි ඒගොල්ලෝ දවස් 5ක් ඇතුළත ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන් වුණොත් ඒගොල්ලෝ ඔයගලන්ට ඔටෝමැටික්ලිම ඔයගලගේ මේ බෝනස් account එකේ තියෙන සල්ලි ස්ටෑන්ඩඩ් account එකට ඔටෝමැටික්ලිම transfer කරනවා. transfer කරාට පස්සේ ඔයාට පුළුවන් ඒක තවදුරටත් මේ ට්‍රේඩ් කරගෙන යන්න. ඒ වගේම බෝනස් එක අයින් වෙනවා. මේ තුන්වෙනි ප්‍රශ්නෙට මේ උත්තරේ බෝනස් එක අයින් වෙනවා. සමාන විතර එකක් ගන්නකොට බෝනස් එක අයින් වෙනවා. දවස් 5ක් ඇතුළත මේක ට්‍රේඩ් එකක් ගත්තොත් ඒ කියන්නේ මේ ස්ටෑන්ඩඩ් ලොට් 5 කම්ප්ලීට් කරගත්තොත් ඔයාට ස්ටෑන්ඩඩ් account එකට මේ බෝනස් account එකේ තියෙන සල්ලි ඔයාගේ ඔටෝමැටික්ලිම ඒගොල්ලෝ පන්ෂෙයා කරනවා. සමහරක් අයගේ හැම ෂෙයා වුණ නැත්නම් එහෙම නැත්නම් දවස් 10ක් විතර 15ක් විතර ඕක ගිහිල්ලා වෙලා තිබ්බොත් අනිවාර්යෙන් දවස් 20 යන්න ඕනි. දවස් 20 යනකොට ඔයාට 500ක් දාලා තිබ්බොත් මේ FBS platform එකේ FBS broker ආයතනයේ ඔයාගත්ත ඔයාගේ account එකෙන් 500ම ප්‍රොෆිට් වෙන්න ඕනි නෑ. 500ම ලොස් වෙන්න ඕනිත් නෑ. 500ක් ලොස් වෙන්න බෑ. ඉතින් 500ක් ලොස් වෙන්න නෑනේ. ඩොලර් එක ගානේ ලොස් වුණත් ට්‍රේඩ් 140න් ඔයාලා ලොස්නේ. එහෙම නෙමෙයි. ඔයා ප්‍රොෆිට් අනිවාර්යෙන් ප්‍රොෆිට් කරන්න ඕනේ මේකේ. ප්‍රොෆිට් කරන්නම් වෙනවා. ඔයාට නැතුව මේක කරන්න බෑ. අනිවාර්යෙන්ම ප්‍රොෆිට් කරන්න ඕනේ ඩොලර් මේ 0.01 ට්‍රේඩ්ස් 500කින්. ඔන්න පළවෙනි ප්‍රශ්නෙට ඉවරයි. දැන් දෙවෙනි කතන්දරේ විත්ඩ්‍රෝල් එකක් ගන්නකොට ඩිපොසිට් එකක් කරන්න ඕනේද? විත්ඩ්‍රෝල් එකක් ගන්නකොට ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා ඔටෝම ස්ටෑන්ඩඩ් ලොට් එකට මේ සමාන ස්ටෑන්ඩඩ් මේ account එකට සල්ලි ට්‍රාන්ස්ෆර් වෙච්ච ගමන් ඔයාට ඒක විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. හරි. ඊළඟ ප්‍රශ්නෙට උත්තරේ
මොකද්ද ඊළඟ ප්‍රශ්නේ? ඊළඟ ප්‍රශ්නේ තමයි ස්කිල් වලට සල්ලි ගන්න පුළුවන්ද? ඒ වගේම ස්කිල් වල account එක අර XM වගේ FBS එකටත් එකම නම තියෙන්න ඕනිද? නෑ. එහෙම ප්‍රශ්නයක් නෑ. දන්න තරමට නම් මම දන්න තරමට නම්. හැබැයි ඔයා හදන්නේ ඔයාගේ නමට නම් ස්කිල් account එක මේ සමාන FBS account එක ඔයාගේ නමට මේ ස්කිල් account එක උත් තියෙනවා නම් ඒක පට්ට වටිනවා. මොකද ඒකට approval වෙන වේගය සහ ඒ කියන්නේ instantly ඒක ගෙවින් කරනවා. අර එහෙම කියන්නේ ඔයාගේ FBS account එක වෙනත් නමකින් SQL account එක තවත් නමකින් තියෙනවට වැඩිය හොඳයි කියන එක මම නම් recommend කරන්නේ. එකම නමෙන් තියෙන SQL account එකක් සහ එකම නමකින් තියෙන FBS account එකක් එක ගනුදෙනු කරන්න කියලා. හරි. ඒ ප්‍රශ්නෙට උත්තරේ ඕකේ. දැන් ඊළඟ ගැටලුව තමයි FBS account එකේ මේ ඩොලර් 140න් 70යි හම්බුනේ. ඒ 140න් 70ක් හම්බෙනවා PC එකෙන් හදුවොත්, ඒ කියන්නේ PC කම්පියුටර් එකෙන් හදුවොත්, ෆෝන් එකෙන් හදුවොත්, ෆෝන් එකෙන් හදනකොට app එක download කරගන්නකොට ඔයාලට තව 70ක් හම්බෙනවා. එන්නේ එකෙන් ඔයාලට ට්‍රේඩ් කරගෙන යන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මට මේ FBS එකේ කතා කරන්න දේවල් තිබ්බේ. තව දුරටත් මම කිව්වා මේක account එකක් හදාගෙන යන කෙනෙක්ට, ඒ කියන්නේ දැන් මෙතන ට්‍රේඩ් කරන කෙනෙක්ට මේක වැදගත් වෙනවා කියලා. ඒ වගේම දැන් උන් ට්‍රේඩ් කරන කෙනෙක්ට මේක වැදගත්. ඒ වගේම account එකක් හදන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට මේ මම කතා කරපු දේවල් ටික ප්‍රමාණවත් කියලා මම හිතනවා. ඒ වගේම දැනට XM සමාන දැනට FBS ට්‍රේඩ් කරලා ලොස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔයාලට තමයි මේ අවස්ථාව දැන් කතා කරන්න යන්නේ. ඔයා ලොස් වුණා. හිතන්න ඔයා ලොස් වෙලා. ඔයාලට ආයෙත් account එකක් හදන්න බෑ ඔයාගේ නමට. මේ FBS account එකක් ඔයාලට මම හදන විදිය කියනවා. අනිවාර්යයෙන්ම ඔයා මගේ channel එකට එන්න මතක තියාගන්න මගේ මේක subscribe කරන්න. මොකද්ද අපේ channel එක SLM Tech මගේ YouTube channel එක. ඉතින් 680 දෙනෙක් ඉන්නවා subscribers. ඉතින් ගොඩක් ස්තුතියි ඔයාලට. ඉතින් ඒක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ, අමතක කරන්න නැතුව මුන් ටික අමතක කරන්න නැතුව යන්න ඕනේ. මොකද මේ subscribers 680 දෙයක් කියන්නේ මුන් තමයි මාව ෆෝම් කරන්න අනිවාර්යෙන් එකක් කරන්න ඕනේ තව එකක් ගේන මෙහෙමයි කියලා personal message දානවා, group එකෙත් ඉන්නවා, තව WhatsApp message උත් දානවා. අනේ මන්දා මාර එකක් ඈ. ඉතින් ඔය 682 තමයි 682 කියන්නේ දැනටත් මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් ඔයා දැම්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක set වෙන්න යාළුවනේ. අනිවාර්යෙන් මම උඹලා මග හලන්නේ වැඩි එකතු කරගෙන අදගෙන යනවා. මොකේද මගේ channel එකට group එකට අරගෙන මේ ඔයගොල්ලන් ඇදගෙන යනවා. කවදාවත් මග හලාගෙන යන්නේ නැහැ. පල්ලෙහා ඉන්න ඕක බලන්න පොඩ්ඩක් පල්ලෙහා මගේ comment section එකේ comment මොනවද තියෙන කියලා අනික videos වල. ඉතින් මේ හරි ඔන්න ඔය ටික තමයි කියන්න තියෙන්නේ. දැන් ආපහු වෙමු FBS එකට බයිලා ටික නවත්තලා. හරි. FBS එකේ ඔයාලට account එකක් හදනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට දාන්නම් වෙනම link එකක් මගේ blog post එකේ මම කියලා තියෙනවා ඒකේ කරගෙන යන step ටික වෙනම. ඔයා මගේ Telegram channel එකට ආවොත් මම ඔයාලට ඒ දේවල් දෙනවා. හරි? right. දැන් කරන්න තියෙන්නේ මොනවද? මේකේ rules ටික තමයි මම අර කලින් කිව්වේ. දැන් ඔයාලට අලුතෙන් account එකක් හදාගන්න නම් ඔයා කරන්න තියෙන්නේ phone එක හරි machine එක හරි තියෙන දේ cookies clear කරන්න ඕනේ. අංක 1. දෙවෙනි කතන්දරේ තමයි ඔයා phone එකේ නම් app browser එකට ගිහිල්ලා, ඒ කියන්නේ app තියෙන තැනට ගිහිල්ලා ඒ app තියෙන දේ, ඒ කියන්නේ FBS එකේ තියෙන app ටික අයින් කරන්න ඕනේ. එහෙම නැත්නම් MT4 වලින් වා කරා නම් MT5 වලින් metadata වගේ අරගෙන ඒකත් අයින් කරන්න ඕනේ. පුළුවන්කමක් තියෙනවා නම් phone එක reset කරත් කමක් නැහැ. පැහැදිලිද? right. ඊළඟ කතන්දරේ තමයි හොඳම යාළුවාගේ ඔයාගේ ගෙදර කිසිම identity එකක් ගන්න එපා. හොඳම යාළුවාගේ identity එක ඉල්ල ගන්න. identity ඉල්ලගෙන මිනිහට අත්ත විස්තරේ කියලා එයාගේ identity එක ඉල්ලගෙන bill එකක් හදාගන්න බැරි නම් මම bill එකක් හදන වීඩියෝ එකක් කරලා දෙනවා XM වලට. ඉතින් XM වලට කියලා ගැටලුවක් නැහැ. ඔයාලට මේකටත් ඒ විදිහට bill එක හදන්න පුළුවන්. මගේ channel එක subscribe කරලා ඉන්න කෙනෙක්ට පොඩ්ඩක් පල්ලෙහාට කියලා බලන්න පුළුවන්. මොනවද මගේ videos, ඒ වගේම මොනවද මම දාලා තියෙන videos කියලා. හරි. ඉතින් එතකොට ඔයාලා බලන්න පුළුවන්. මම පල්ලෙහාට description එකේ දාන්නම් මේ bill එකක් හදාගන්න විදිහ ගැන. එහෙම නැත්නම් මට දාන්න අමතකුණත් ඔයා ඉල්ලන්න මම දෙන්නම් ටං ගාලා Telegram group එකේ ඇතුළේ ඔය හැම දේම එකී නොකී මම කතා කරපු දේවල් හැමදේම තියෙනවා. හරි. ඊට පස්සේ right. ඉතින් bill එකක් ඒ විදිහට හදාගෙන මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. identity අර විදිහමයි වෙන කෙනෙක්ගේ identities දෙන්න පුළුවන්. ඊළඟට කතන්දරේ තමයි ෆෝන් එක ට්‍රැක් වෙන්නේ නැති වෙන්න ඔයා යන්න ඕනි Brave browser එක use කරන්න ඕනි. Brave browser එකේ ad block service එක පාවිච්චි කරන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලනවා.
මොකද හේතුව නැත්තම් අන්තිමට මේ මට කමෙන්ට් එකක් දායි වැඩේ වණ වුණා බම් මෙහෙමයි මේ ඔබේ වැඩේ හරියන්නේ නැහැ අර්ථකුත් නැහැ මට ආවේ නැහැ. එහෙම කියන්න එපා පොඩ්ඩක් ඇවිල්ලා බලන්න මගේ channel එකේ පොඩ්ඩක් එහෙට මෙහෙට ගිහලා බලන්න දාලා තියෙන කමෙන්ට්ස් කට්ටිය වැඩ කරගෙන තියලාද එහෙම නැත්නම් ටෙලිග්‍රෑම් ගෲප් එකට ඇවිල්ලා බලන්න කොහොමද කට්ටිය කරගෙන තියද නැද්ද කියන එක එකතු වෙලා ඇවිල්ලා පොඩ්ඩක් බලන්න ඊට පස්සේ වැඩේ වහිනවා නම් වහින්න නැත්නම් මැසේජ් එකක් දාලා අහලා බලන්න කොහොමද වැඩේ කරන්නේ කියලා තේරෙන්නේ නැත්නම් හරි ඉතින් ඔන්න ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ සරලව හැමදේම වගේ කතා කරා කියලා මම හිතනවා මේක මේ වීඩියෝ එක ඇතුළේ මට කතා කරන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා නම් ඒකත් පොඩ්ඩක් මතක් කරන්න FBS පිළිබඳව යමක් දැනගන්න අවශ්‍ය වෙනවා නම් ඒකත් කියන්න පෞද්ගලිකව මම FBS එකේ ට්‍රේඩ් කරනවා දැනටත් මේ කියන අද හෙටයි නම් කියන්නේ බෑනේ සෙන්සර් දෙරදනේ හරි එහෙනම් ඉස්සරහට ට්‍රේඩින් වීඩියෝත් එක්ක හම්බෙන්න ඔයගලන්ට හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා මම ඒ වගේම අලුත් වීඩියෝ එකකින් ඉස්සෙල්ලාම ටෙක් ඉතින් ඔයාලා එක්ක හම්බෙනවා කියලා ඔයගලන්ට පොරොන්දු වෙලා මම නවතිනවා මම ඉස්සෙල්ලාම ටෙක් ඉතින් අරන් එන අලුත් වීඩියෝ එකකින් ඔයාලන්ට එනවා right ඉස්සරණයි පරිස්සමෙන් ඉන්න ආදරේ හැමෝටම